හොඳයි. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ඇනිමල් ලවර් YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න අද අපි වැදගත් නගරයක ඉන්නේ. ඉතින් ඔන්න රත්නපුර යන ගමන් ඉන්නේ අපි. දැනට ඔන්න කුරුවිට නගරය තමයි ඉන්නේ. ඉතින් රත්නපුරයට අපි පැටව් දෙන්න යන ගමන් දැන් අපි අද උදේවරුේ මිනුවන්ගොඩට පැටව් දීලා එහෙම්ම අවිස්සාවේල්ල හරහා අපි යනවා රත්නපුරයට. ඉතින් මෙන්න අපි කුරුවිට තමයි ඉන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් අපි ඉන්න ස්ථානය. අපි ඉන්නේ කුරුවිට මධ්‍ය මහා විද්‍යාලය ජාතික පාසල රත්නපුර දිස්ත්‍රික්කයේ කුරුවිට මධ්‍ය මහා විද්‍යාලයේ තමයි අපි ඉන්නේ. ඉතින් මෙන්න අපේ වාහනෙන් අපි යන ගමන් ඔන්න ඔයාලට පැටව් පෙන්නන්නම්. ඉතින් උදේවරුේ පැටව් ලබා දීලා අපි ඔන්න තවත් පැටව් ටික දෙනෙක් තමයි ඉන්නේ ඔන්න ලබා දෙන්න. එන්න අපේ බොක්ස් වල දැන් පැටව් ටික ඉන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න රත්නපුරේ දිස්ත්‍රික්කයේ කුරුවිට මධ්‍ය මහා විද්‍යාලය අතර තමයි අපි ඉන්නේ. ඉතින් ඔයාලටත් මේ වගේ පැටව් ගොවිපළටම එහෙම නැත්නම් ඔබගේ නිවසටම රැගෙන එන්න ඕන නම් අපිට කතා කරන්න. ඔබට පැටව් කුඩා ප්‍රමාණයක් වුණත් ගැටලුවක් නෑ, අපි අරගෙන එනවා. ඉතින් ඔබට දිනක් වයස ඇති පැටව් විතරක් නෙමෙයි, ඒ කියන්නේ කුඩා පැටව් විතරක් නෙමෙයි, සතිය, සති දෙක, සති තුන, මාසය දක්වා වර්ධනය කරපු පැටව් ඉන්නවා ඔබට ලබා ගන්න. ඉතින් අපි නිවැරදි ලෙස එන්නත් කරලා නිවැරදි ලෙස ඖෂධ ලබා දීලා තමයි මේ පැටව් ලබා දෙන්නේ. ඉතින් ඔන්න ඔබට ගුණාත්මකව බය නැතුව විශ්වාසයෙන් පැටව් ලබා ගන්න පුළුවන් අපෙන්. මට කතා කරන්න. මගේ නම්බර් එක තමයි බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූහතර, බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූහතර. ඉතින් ඔන්න කුකුල් පැටවුන් විතරක් නෙමෙයි අපි ගාව කුකුල් පාලනයට සහ සත්ව පාලනයට සම්බන්ධ ඕනෑම උපකරණයක්, ඖෂධ ඕනම දෙයක් අපි සතුව තියෙනවා. කෑම භාජන, වතුර භාජන, ඒ වගේ ඕනම උපකරණ සහ ඖෂධ වර්ග තියෙනවා, එන්නත් වර්ග. ඉතින් අපිට කතා කරන්න මං කලින් කියපු නම්බර් එකට, මගේ නම්බර් එක තමයි බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූහතර. ඉතින් ඒ වගේම තමයි ඔබ මේ කර්මාන්තය අලුතෙන්ම පටන් ගන්න කෙනෙක් නම් ඔබට ගොවිපළක් දැනට නැත්නම් ඔබගේ ඉඩම පරීක්ෂා කරලා බලලා කූඩුව හදන්නේ කොහොමද, කොයි විදිහට හදන්න ඕනේ, මේවා කොහොමද කරගන්න ඕනේ අඩු වියදමින්, ඒ වගේ උපදෙස් ටික වගේම ඔබ දැනට ගොවිපළක් කරන් යන කෙනෙක් නම් ඔබගේ ගොවිපළටම ඇවිල්ලා අපට ගොවිපළ පරීක්ෂා කරලා දැනට තියෙන අඩුපාඩු මොනවද, තවත් මේවයි ප්‍රතිලාභ වැඩි කරගන්නේ කොහොමද, තවත් ලාභයක් වැඩි කරගන්නේ කොහොමද, ඒ වගේ උපදෙස් ටික අපිට ලබා දෙන්න පුළුවන්. ඒ වගේම ඔබ අලුතෙන්ම මේ කර්මාන්තයට එකතු වෙන කෙනෙක් නම් ඔබට ඉගෙන ගන්න අපේ ඔන්ලයින් පාඨමාලා එහෙමත් තියෙනවා. ඉතින් මට කතා කරන්න මගේ නම්බර් එක තමයි බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූහතර, බිංදුවයි හතයි අටයි තුනයි හාරසිය පනස් එකයි හාරසිය අනූහතර. එහෙනම් අනිවාර්යයෙන්ම අපේ channel එකත් subscribe කරලා තියන්න. තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු.